ඔයාලට මතක ඇති පසුගිය අවුරුදු වල සහ පසුගිය මාසවල, ඒ කියන්නේ 2023 අවුරුද්දේ, ඒ වගේම 2024 අවුරුද්දේ, ඒ වගේම 2025, ඒ කියන්නේ මේ අවුරුද්දේ මාසයකට, ඒ කියන්නේ ඒ අවුරුදු වල මාසයකට එක් වරක්, ඒ කියන්නේ මාසයකට එක් වරක් මම ලබා දුන්නා ඩොලර් 725 තෑගි, ඩොලර් 400 තෑගි, ඩොලර් 225 තෑගි, ඒ වගේම ඩොලර් 150 තෑගි වගේ විවිධ තෑගි ලබා දුන්නා ඔයාලට. ඒ කියන්නේ මගේ Telegram Signal channel එකේ ඉන්න කට්ටියට, ඒ කියන්නේ මේ මගේ free Signal channel එකේ ඉන්න කට්ටියට. ඒ වගේම මේ මාසෙත්, ඒ කියන්නේ මේ දැන් මේ වීඩියෝ එක කරන්නේ 2025 නොවැම්බර් මාසෙනේ. දැන් අද 2025 නොවැම්බර් 7. මේ වීඩියෝ එකෙන් මං මේ ගෙන ඒමට බලාපොරොත්තු වෙන්නේ 2025 ඔක්තෝබර් එකේ, 2025 ඔක්තෝබර් එකේ සිට 2025 ඔක්තෝබර් 31, ඒ කියන්නේ පසුගිය මාසය තුල 2025 ඔක්තෝබර් එකේ එකත් 2025 ඔක්තෝබර් 31ත් කියන ඒ දවස්, ඒ කියන්නේ මේ මාසය තුල XM trading කරපු අයගෙන් මගේ නොමිලේ සිග්නල් ලබා දෙන Telegram signal channel එකකින්ටත් ඕනි. ඒ අයගෙන් ස්ටෑන්ඩඩ්, ඒ කියන්නේ අපි සාමාන්‍යයෙන් ට්‍රේඩ් කරන ස්ටෑන්ඩඩ් ඇකවුන්ට් වලින්නේ, ස්ටෑන්ඩඩ් ඇකවුන්ට් වලින් අඩුම ඩොලර් 50ක් හෝ ඊට වඩා, ඒ කියන්නේ ඩොලර් 50ක් හරි 60ක් හරි ඩොලර් 100ක් හරි ඩොලර් 200ක් හරි ඩොලර් 500ක් හරි, ඒ කියන්නේ ඕන ගානක් ඩොලර් 50ට වඩා වැඩි ඕනම ගානක් ඩිපොසිට් එකක් කරලා අඩුම ස්ටෑන්ඩඩ් ලොට් එකක්, ඒ කියන්නේ බිංදුවයි දශම බිංදුවයි එක ලොට් වලින් නම් ට්‍රේඩ් 100ක්, බිංදුවයි දශම බිංදුවයි පහ ලොට් වලින් නම් ට්‍රේඩ් 20ක්, බිංදුවයි දශම එක ලොට් වලින් නම් ට්‍රේඩ් 10ක්, බිංදුවයි දශම පහ ලොට් වලින් නම් ට්‍රේඩ් දෙකක් අඩුම. ඒ කියන්නේ මාසෙ පුරාවටම ස්ටෑන්ඩඩ් ලොට් එකක් හෝ ඊට වඩා වැඩිපුර කරපු කට්ටියට තමයි මේ ඩොලර් තෑගි වලට සුදුසුකම මේ ලබන්නේ. දැන් ඇත්තම කිව්වොත් අද මම තෝරනවා ජයග්‍රාහකයන් 10 දෙනෙක්. මම පසුගිය මාසේ තේරුවේ ජයග්‍රාහකයන් 8 දෙනයි. ඒ කියන්නේ මම පසුගිය මාසේ, ඒ කියන්නේ ඔක්තෝබර් මාසේ ජයග්‍රාහකයන් 8 දෙනාටයි මං තෑගි දුන්නේ. මේ පාර මං ජයග්‍රාහකයන් 10 දෙනෙක්ට ඒ කියන්නේ ජයග්‍රාහකයන් 10 දෙනෙක්ට තෑගි ලබා දෙනවා. මේ වීඩියෝ එක කවුරු හරි කෙනෙක්, ඒ කියන්නේ කෙලින්ම මේ වීඩියෝ එකට ආව නම් එයාට පුළුවන් මේ උඩ වෙන්න කාඩ් එකෙන් ගිහින් කොහොමද XM account එක හදන්නේ කියලා. ඒ කියන්නේ මං දැන් දාන්න උඩින් වීඩියෝ එකක්. ඒ කියන්නේ මෙතන කාඩ් එක අර මේ අර මෙතන උඩ වෙන්න කාඩ් එකේ තියෙන වීඩියෝ එක. අන්නේ වීඩියෝ එකට ගිහින් ඔයාලටත් පුළුවන් XM account එක හදාගෙන මගේ Telegram Sinhala channel එකට නොමිලේ සම්බන්ධ වෙන්න. මම සෑම දෙයක්ම ලබා දෙන්නේ නොමිලේ. මම කිසිම දෙයකට කිසිම මුදලක් අය කරන්නේ නෑ. සෑම දෙයක්ම ලබා දෙන්නේ නොමිලේ. මේ everything is free. මේ මගේ නොමිලේ සිග්නල් ලබා දෙන Telegram Sinhala channel එකේ ඉන්න අය අතරින් අපි එහෙනම් බලමු වැඩි කතා නැතුව ප්‍රථම වාසනාවන්ත ජයග්‍රාහකයා කවුද කියලා. ඔව්, මේ පසුගිය මාසේ XM trading කරපු අයගෙන් මගේ නොමිලේ සිග්නල් ලබා දෙන Telegram Sinhala channel එකේ ඉන්න අය අතරින් ප්‍රථම වාසනාවන්ත ජයග්‍රාහකයා තමයි තුන්සිය විස්සයි හාරසිය අනූ දෙකයි බිංදුව විසි හත. අපි බලමු දෙවන වාසනාවන්ත ජයග්‍රාහකයා කවුද කියලා. මගේ ෆ්‍රී සිග්නල් චැනල් එකේ ඉන්න අයගෙන් දෙවන වාසනාවන්ත ජයග්‍රාහකයා තමයි අසූහතරයි විසිහතරයි හැට එකයි විසි දෙක. ඊට පස්සේ අපි බලමු මගේ නොමිලේ සිග්නල් ලබා දෙන Telegram Sinhala channel එකේ ඉන්න අය අතරින් පසුගිය මාසේ XM trading කරපු අයගෙන් තුන්වන වාසනාවන්ත ජයග්‍රාහකයා තමයි තුන්සිය එකයි හාරසිය තිස් හතරයි එකසිය තිස් හතර. අපි එහෙනම් බලමු හතරවන වාසනාවන්ත ජයග්‍රාහකයා කවුද කියලා. ඔව්, මේ හතරවන වාසනාවන්ත ජයග්‍රාහකයා තමයි තුන්සිය විසි තුනයි බිංදුවයි හැට හයයි හාරසිය හැත්තෑව. අපි එහෙනම් බලමු පස්වන වාසනාවන්ත ජයග්‍රාහකයා කවුද කියලා. පස්වන වාසනාවන්ත ජයග්‍රාහකයා තමයි හාරසීයයි එකසිය විසි තුනයි හත්සිය හැට. අපි එහෙනම් බලමු නොමිලේ සිග්නල් ලබා දෙන මගේ Telegram signal channel එකේ ඉන්න අය අතරින් හයවන වාසනාවන්ත ජයග්‍රාහකයා කවුද කියලා. හැට දෙකයි පනස් තුනයි හැත්ත තුනයි විසි එක. අපි එහෙනම් බලමු හත්වන වාසනාවන්ත ජයග්‍රාහකයා කවුද කියලා. හත්වන වාසනාවන්ත ජයග්‍රාහකයා කවුද කියලා. අසූ එකයි හැට දෙකයි එක්දාස් නවසිය අනූ දෙක. අපි එහෙනම් බලමු අටවන වාසනාවන්ත ජයග්‍රාහකයා කවුද කියලා. මගේ ෆ්‍රී සිග්නල් චැනල් එකේ ඉන්න අය අතරින් අටවන වාසනාවන්ත ජයග්‍රාහකයා තමයි හැට දෙකයි පනස් හතරයි එකොළහයි අසූ හතර. අපි එහෙනම් බලමු නවවන වාසනාවන්ත මේ ජයග්‍රාහකයා කවුද කියලා. ඔව්, මේ නවවන වාසනාවන්ත මේ ජයග්‍රාහකයා තමයි තුන්සිය අසූවයි හාරසිය හතර එකසිය හැත්ත දෙක. එහෙනම් අපි බලමු නොමිලේ සිග්නල් ලබා දෙන මගේ ටෙලිග්‍රෑම් සිග්නල් චැනල් එකේ ඉන්න අය අතරින් 2025 ඔක්තෝබර්, ඒ කියන්නේ පසුගිය මාසේ පුරාවටම අවම ස්ටෑන්ඩඩ් ලොට් එකක් හෝ ඊට වඩා වැඩිපුර ට්‍රේඩ් කරපු කට්ටියකින් අපි බලමු අවසාන, ඒ කියන්නේ අවසාන වාසනාවන්ත ජයග්‍රාහකයා මේ කවුද කියලා. ඔව්, මේ පසුගිය මාසේ XM trading කරපු අයගෙන් අවසාන වාසනාවන්ත ජයග්‍රාහකයා තමයි 45යි 36යි 28යි 72. මේ මං හිතනවා XM ID එකිනෙකට වෙනස් කියලා. ඒ කියන්නේ මේ එහෙනම් දැන් මේ XM ID 10 note කරගෙන තියෙන්නේ. මේ අදාළ XM ID 10ට මං දැන් වෙනම මැසේජ් එකක් දාලා කියනවා මේ ජයග්‍රාහකයා ඒගොල්ලෝ කියලා. ඊට පස්සේ මේ ඔයාලා ඒ කියන්නේ තෑගි ලැබුණට, ඒ කියන්නේ ඩොලර් තෑගි ආවට පස්සේ මේ ගෲප් එකෙත් දාන්න, ඒ වගේම අර මට දාන්න මේ ඉන්බොක්ස් මේ තෑගි ලැබුණා කියලා. ඒ වගේම ඔයාට හිතන අදහසක් දාන්න ගෲප් එකේ. එතකොට ගෲප් එකේ දැම්මට පස්සේ අනෙත් අය දිරිමත් වෙයි. හොඳයි. හරි එහෙනම් මේ වැඩි කතාවක් ඕනේ නෑ. මේ මං එහෙනම් මෙතනින් වීඩියෝ නවත්තනවා. අපි එහෙනම් ඊළඟ මාසෙදි හමු වෙමු. ඊළඟ ඩොලර් තෑගි වල ජයග්‍රාහකයන් 8 දෙනා හෝ 10 දෙනා කවුද කියලා. මේ හරි එහෙනම් වැඩි කතාවක් ඕනේ නෑ. මේ එහෙනම් හැමෝටම සුබ රාත්‍රියක්. හැමෝටම ජය වේවා.